කිව්වා ඒක. හරි. ඉතින් guys parcel එක ඇවිල්ලා ඇත්තටම දවස් 4ක් විතර වෙනවා. මට ඔයාලට පෙන්නන්න විදියක් තිබුණ නැහැ. මේ හැබැයි ඊයේ කස්ටමර් කෙනෙක් ගෙදරට ආපු නිසා මට මේක කඩන්න උනා. ඒ වට අපි බලමු ඇතර මොනවද තියෙන්නේ කියලා නේද? ඉතින් මේ මු ඇවිල්ලා මේ අර මේ සබන් සබන් මොකද ඒවට කියන්නේ මේ paper soft කියන්නේ අන්නේ ඒ packet එක. ඉතින් මමත් මේ first time මේක අහලා තිබ්බට දැකලා තිබුණ නැහැ. ඉතින් කඩලා බලමු. කොහොම ගැජට් එකක්ද ඇතුලේ තියෙන්නේ කියලා. ආ නෑ sorry ඒක නෙවෙයි. මේ ඇවිල්ලා tissue එක. වතුර දැම්මම දිගෑරන tissue එක. වතුර කෝප්පයක් ඕනේ මේක බලන්න. මේ මේ බෝලේ වතුර කෝප්පයකට දැම්මම මේක දිගෑරනවා. බබගින් වතුර කෝප්පයක් අරලා ගන්න අම්මගේ. පොඩි වතුර චුට්ටක් ඉල්ලන් එන්න. ඉතින් අපි දාලා බලමු මේක ඇත්තටම දිගෑරනවාද කියලා. ඊට පස්සේ තියෙන item එක බලමු. ඊට පස්සේ ඇවිත් තියෙනවා toothbrush. මෙන්න මේ විදිහට තමයි toothbrush pack එක මම order කළේ. බැම්බෝ. බැම්බෝ ලීයෙන් හදලා තියෙන toothbrush එක. බැම්බෝ toothbrush. All natural. Bio. හරිද? ඉතින් මෙන්න මේ විදිහේ බැම්බෝ toothbrush එක තමයි තියෙන්නේ. මම එකක් කඩලා පෙන්නන්නම්. බැම්බෝ ලීයෙන් හදපු toothbrush එක. Wow. මේ තියෙන්නේ ඉතින් ඔයාලට අර ලස්සනට gift pack එකක් දෙන්න පුළුවන් මේ වගේ items දාලා. Bamboo toothbrush එක ඉතින් ඔන්න ඔයාලට අද ඉඳන් store එකෙන් බිල දී ගන්න පුළුවන්. ඔන්න bamboo toothbrush එක ඇවිත් තියෙනවා. හරි. ඕන් අපි කෝප්පයක් අරන් ආවා. වතුර තියෙන ඇතුලේ. දැන් මේ tissue එක දාලා බලමු වතුරට. හරිද? ජබෝ. ඕ. මි. ඒක ඇතුලට දැම්මම tissue එක මෙන්න මේ විදිහට දිග ඇරෙනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් දැන් අපි සාමාන්‍යයෙන් අර කොහේ හරි ගිහින් එනකොට එහෙම මීර කළා tissue එකෙන් අරගෙන පීද ගන්න. ඔන්න ඉතින් ඒ වගේ paper tissue stock එකේ තියෙනවා ලොකු stock එකක් නෑ guys මොකද මම මේ ඉස්සෙල්ලා order කරනකොට සාමාන්‍ය ලොකු stock එකක් order කරන්නේ නෑ මෙන්න මේ වගේ sample packs තමයි order කරන්නේ ඒක නිසා ලොකු stock එකක් නෑ හැබැයි ඔයාලට මිලදී ගන්න පුළුවන් ඔන්න paper sheet tissues දිගෑන paper sheet tissue කියවෙන්නේ නැහැ මෙන්න මේ විදියට ඔයාලට මිලදී ගැනීම හැකියාව තියෙනවා හරි අපි බලමු තව මොනවද එවි ඊට පස්සේ මෙන්න මේ විදිහට අර මේ මගේ ස්ටොක් එකේ කලින් තිබුණනේ නෙක්ලස් ඉතින් ඒ නෙක්ලස් වලින් හොඳ නෙක්ලස් එකෙන් පැක් එකක් මම ආයෙ ඕඩර් කළා මෙන්න මේ සමනලු තමයි ඉන්නේ මේ සමනලයා මෙයා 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 ඉතින් ඔන්න ඔය සමනලු සෙට් එක ඉන්න නෙක්ලස් ආවා ඊට පස්සේ ඔන්න ආයි වොච් ආවා ඉතින් ලොකු ස්ටොක් එකක් නැහැ මොකද මම එහෙම ලොකුවට වොච් ඕඩර් කරන්නේ නැහැ ඉතින් මෙන්න මේ වොච් එක ඇවිත් තියෙනවා මේ මම මේ හැම එකකම ෆොටෝ එක කැටලොග් එකේ දාන්නම් ඔයාලට බලා ගන්න පුළුවන් ඉතින් ඔන්න ආයි ඒ වොච් වලින් ඇවිත් තියෙනවා තව අයිටම්ස් ටිකක් ඕඩර් කරලා තියෙන හැබැයි මේක නෙමෙයි හරි මෙන්න මේ ඔරලෝසු මේ සුදුපාට මෙන්න මේ ඔරලෝසුවෙන් ඇවිත් තියෙනවා ඊට පස්සේ මෙන්න මේ බෑන්ගල් සෙට් එක ඇවිත් තියෙනවා වව් එකලස මෙන්න මේ බෑන්ගල් ඇවිත් තියෙනවා ඊට පස්සේ අර සූර්යකාන්ත තිබිච්ච වොච් මේ සෙට් එක මතකද ඔයාලට සූර්යකාන්ත මලයි ඒ සෙට් එක මම මේ පැකින් කඩන්නේ නැහැ හොඳ ඉතින් අන්නේ වොච් එක ඉතින් ඇවිත් තියෙනවා ඊට පස්සේ මෙන්න මේ රෝස පාට වොච් එක ඇවිත් තියෙනවා මම ෆොටෝස් දාන්න පුළුවන් උනත් ඇත්තෙන් මේ වොච් එක ඇවිත් තියෙනවා සුදු පාටෙන් දෙකයි තියෙනවා ඔන්න ඔය අයිටම් ටික තමයි මේ පාර AliExpress එකේ ඕඩර් එකෙන් අපිට ලැබුණේ නේද කුෂි මං ආසම දත් බුරුසුවට හරි එහෙනම් ඔයාලට පුළුවන් ඕ ගලනවා ඉරන්න පම්මෝ අම්මෝ මම මේ රෝස ඔක්කේ කරදී ඒව යවන්න ඕනේ ඒව ටූත් බ්‍රෂ් ලොකු අය මදින ටූත් බ්‍රෂ් රයිට් හරි එහෙනම් ඉතින් කුෂි කියන්නකෝ බින්නමයි 77යි 87යි 18යි 42යි ඔයාලට පුළුවන් මේ අයිටම්ස් 77 78යි 878යි 17යි 42 කියන WhatsApp අංකය ඔස්සේ ඇනුම් ලබා දෙන්න අනේ දුරකථන ඇමතුම් ගත්තට මට මේ දිනවල ආන්සර් කරන්න හැකියාවක් නැහැ ඒක නිසා මැසේජ් දාලා තියන්න මම ෆ්‍රී වෙච්ච ගමන් අනිවාර්යෙන් රිප්ලයි කරනවා එහෙනම් බොහොම ස්තුතියි අපේ චූටි වීඩියෝ එක බලවට නේද බයි බයි